ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි blueberry muffin එක. ඉතින් blueberry කියවම සමහර රටවලට blueberry හොයාගන්න බැරි වෙති. නමුත් ඔයාලට ඕනම fruit එකක් මේකට දාන්න පුළුවන්. ඒ වගේම හරිම සරල විදිහට තමයි මම අද කියලා දෙන්නේ. නමුත් මම මේක blueberry දාලා හදන්නේ. ඉතින් blueberry කියන්නේ ලෝකේ තියෙන හොඳ ගුණාත්මක පළතුරක් blueberry. ඉතින් ඒකෙන් තමයි අද muffin එක හදන්නේ. ඉතින් අපි බලමු මොනවද මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ අපිට මුලින්ම අපිට අවශ්‍ය වෙනවා පිටි, පාන් පිටි. මේකෙදි මම ග්‍රෑම් 500ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේකෙදි මම පස්සුව මේකට බේකින් පවුඩර් එකතු කරනවා ටීස්පූන් දෙකක්. ඒ කරලා හොඳට කලවම් කරලා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක පෙනේරකින් මේ කාලා ගන්න. ඒකට වඩාත් හොඳයි. ඉතින් මේ තමයි තියෙන්නේ බ්ලූබෙරි එක. ඉතින් මේ බ්ලූබෙරි එක මම ගත්තේ මේක මේ ෆ්‍රෝසන් එක. නමුත් ෆ්‍රෙෂ් එක තියෙනවා. නමුත් මම හිතුවා මේක ෆ්‍රෝසන් එකෙන් මට කරොත් ලේසි කියලා. ඉතින් මේකෙදි ඔයාලා මතක ඇතුව මම මේකට ෆ්ලා ටිකක් සහ මේ පිටි සහ සීනි පොඩ්ඩක් කවලම් කරලා තියෙන්නේ. හේතුව මේ කවලම් කරද්දි අර අඩියට බහින එක නතර කරන්න මම පිටිත් පොඩ්ඩක් යාන්තම් කවලම් කරලා තියෙන්නේ. ඊළඟට මෙතන තියෙන සීනි ග්‍රෑම් 250ක ප්‍රමාණය. ඊළඟට බිත්තර ලොකු බිත්තර ගන්නව නම් ඔයගොල්ලන්ට දෙයක් හොඳටම ඇති. මෙතන තියෙන්නේ මේ පොඩි බිත්තර නිසා බිත්තර තුනක් මම ගන්නවා. ඊළඟට මෙතන තියෙනවා මාජරින් හෝ බටර් ග්‍රෑම් 350ක ප්‍රමාණය ගන්න. නමුත් මම හැම වෙලාවම කියන වගේ බටර් ගත්තොත් බටර් වල රසය වැඩි. ඉතින් රසය වැඩි සහ ඒක හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් ඒක ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. එහෙනම් ඒක සොෆ්ට් බටර් එක තමයි ගන්න වෙන්නේ. නැත්නම් මාජරින් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මට කිරි මිලිලීටර් 100ක් අවශ්‍ය වෙනවා. ඊළඟට බේකින් පවුඩර් තියෙනවා, වැනිලා තියෙනවා. ලුණු ස්වල්පයක් අපිට අවශ්‍යයි. මොකද මේකේ රසය තව ටිකක් වැඩි කරන්න. ඒකයි. ඉතින් ඔයගලන්ට බේකින් පවුඩර් නැත්නම් ඔයගලන්ට වෙන බයිකාබොනේට් සෝඩා ඒත් වඩා හොඳයි. ඔයගලන්ට දෙකේ එකක් දාන්න පුළුවන්. බේකින් පවුඩර් දාන්න නම් ටීස්පූන් එකක් දාන්න. බයිකාබොනේට් දාන්න නම් ටීස්පූන් එකක් දාන්න. බේකින් පවුඩර් දාන්න ටීස්පූන් දෙකක් දාන්න. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අපි දැන් මුලින්ම බටර් සීනි අපි මේක මික්ස් කරගමු. ඉතින් මුලින්ම බටර් ටික මේ විදිහට දාගන්න. ඊළඟට සීනි ටික දැන් මේක හොඳට බීට් කරගන්නවා. අපි පිටි දාලා ගොඩක් වෙලාවට බීට් කරගන්න එපා. ගොඩක් වෙලා බීට් කරන්න යන්න එපා පිටි දැම්මන් පස්සේ. මොකද ගොඩක් වෙලාවට ඒක බහින්න බලනවා. ඉතින් මම මේක හොඳට බීට් කරගත්තා. දැන් මම ටිකෙන් ටික බිත්තර එකෙන් එක එකතු කරලා මම මේක මේ බීට් කරගන්නවා. ඉතින් බේකින් පවුඩර් ටීස්පූන් දෙකක් මම පාවිච්චි කරනවා මේකට. ඒකල්ලා මේක හොඳට ඔයගන්න පුළුවන් මේක මේ වගේ හලා ගන්න. හරි ලේසි. ඉතින් මේ වගේ හොඳට හලා ගත්තාම මේකේ තියෙන සොෆ්ට් ගතිය වැඩි වෙනවා. ඒකල්ලා මම මේකට එකතු කරනවා. ඉතින් මම මේක හොඳට මික්ස් කරලා තියෙන. නමුත් මගේ ලුණු ටික තියෙන ලුණු ටීස්පූන් භාගයක් මම මේකට මේ විදිහට එකතු කරනවා. දැන් පිටි ටිකෙන් ටික එකතු කරගන්න. මම දැන් වැනිලා ටික එකතු කරගන්නවා මේ වෙලාවේ කවලම් කරලා තියෙන විදිහේ. ඊළඟට ඒ වගේම තමයි කිරි ටිකත් කිරි මිලිලීටර් 100ක ප්‍රමාණය එකතු කරා. ඒකල මේක නැවත වතාවක් හොඳට කලවම් කරගන්න. ඉතින් මම හොඳට මේ බීට් කරලා තියෙන්නේ. දැන් මම මේකට බ්ලූබෙරි ටික එකතු කරලා මම මේකෙදි බීට් කරන්න යන්නේ නැහැ. මම මේක හොඳට ෆෝල්ඩ් කරනවා. මේ විදිහට මේක කලවම් කරගන්න. ඊට පස්සේ මම එකෙන් ටිකක් තියාගත්තා. මොකද උඩිනුත් දාන්න ඕන නිසා.
ඉතින් මම මේ තුලිප් විදියට හදාගෙන තියෙන මල විදියට මේ ඔක්කොම මේ පාස්කින් පේපර්. ඉතින් මේකදී ඔයාලා කලින් මේව හදාගෙන තියෙන්න ඕන. ඊට පස්සුව දැන් මම එක මේ විදියට දානවා. ඒ දාදී පරිස්සමට දාන්න ඕනේ. හේතුව නැත්තම් හැමතැනම ගෑවෙන්න පුළුවන්. ඉතින් මේ විදියට මේ ඔක්කොම කේකට දා ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ පේනද මම ඔක්කොම දැන් මේක දාගත්තා. ඊට පස්සේ මේ විදියට අපි කීපයක් උඩිනුත් අපි දාන්න ඕනේ. ඒක තමයි ඒක ලස්සන. මේ ඒ දාද්දි අතින් පොඩ්ඩක් තද කරලා දාන්න. ඉතින් මේකෙදි මම ඔයාලට කිව්වේ කලිනුත් ඕනම පළතුරක් ඔයගලන්ට හිතෙන විදියට ස්ට්‍රෝබෙරි, බෙරි වර්ග දාන්න පුළුවන්. ඊළඟට මිදි කැමතියක් ඔයගලන්ට ෆ්‍රෙෂ් ඒවා දාන්න පුළුවන්. එහෙම නැත්නම් වියලි වුණත් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට දාන්න පුළුවන්. මොකද හැම තැනම හොයාගන්න නෑ මේ බ්ලූබෙරි එක. ඉතින් මම මේක ගුණ නිසා තමයි මම මේ විදිහට ඔයගොල්ලන්ට පෙන්නුවේ කරන්න. මේ විදිහට අපි නිකම් මෆින් එකක් නැත්නම් මිස් පංච් එකක් හෝ ඔයගොල්ලෝ කියන විදිහට කනවට වඩා මේ වගේ පළතුරක් දාලා කන්න එක වඩා ගුණයි කියලා මම හිතන්නේ. ඊට පස්සේ දැන් මේ වෙනකොට අපි oven එක මේ හොඳට මේ රස්නෙට තියෙන 170 උෂ්ණත්වය. ඊට පස්සේ ඒකෙදි ඔයාලට විනාඩි 25ක් 30ක් තත්තර ප්‍රමාණයක් තමයි මේකට යන්නේ. ඔව් බාන ගන්න හරි ලස්සනයි. මේ විදිහට දාලා දැන් මම oven එකට දාගන්න මේක. පොඩ්ඩක් තල්ලු කරන්න ඇඟිල්ලෙන් මෙහෙම. right. දැන් මේක මම oven එකට දාගන්නවා. ඉතින් ඔයගොල්ලෝ මම පැහැදිලි කරෙත් කලින් ඒකයි. නිකම් මෆින් එකක් කනවට වඩා ගොඩාක් ගුණයි මේ පළතුරක් දාලා මේ කන එක. මොකද දැන් ඔයගොල්ලෝ මෆින් සමහරට නැත්තම් පිටි වර්ග නිකාම මේ මෆින් වර්ග තියෙන සමහරට මුකුත් නැහැ. චොකලට් තියෙනවා. ඉතින් ඒ වගේ ඉතින් මම හැම වෙලාවෙම එන්කරේජ් කරන්නේ ඔයගොල්ලන්ට මොන හරි පළතුරක් වගේ දෙයක් හො දාලා ඔය වියලි මිදි ඒවා මේ වගේ දෙයක් හදාගන්න එක වඩාත් හොඳයි. ඉතින් මේක හොඳ ගොඩක් වෙලාවට තේ වෙලාවට තමයි මේක ගොඩක් වටින්නේ. දැන් ඉතින් මගේ එක දැන් oven එකේ මේ බේක් වෙනවා. මම ඒක දැන් එළියට අරගෙන ඔයාලට පෙන්නන්න. ඉතින් oven හොඳට බේක් ඒ ඔයාලට පේනවා ඇති මේක හොඳට බේක් කරලා තියෙන සමහර ඒවා ඇතුළට බැහැලා තියෙන්නේ. ඉතින් මේ වගේ බලන්න පුළුවන් ඇතුළට මේක බවුන්ස් බෑක් වෙනවා නම් හොඳට කුක් වෙලා තියෙන්නේ. ඉතින් අපි එකක් තාම රස්නේ මම ඔයාලට අරලා පෙන්නන්න එකක්. අපි බලමු මේ කඩලා කොහොමද මේක ඇතුළේ තත්ති කියලා. ඔබට දැන් මේ පෙන්නන්නේ බලන්න මේ විදිහට හොඳ සොෆ්ට් එකට තියෙන ඇතුළේ ඒ වගේම මේ බ්ලූබෙරි ඇතුළේ හොඳට තියෙන ඇතුළේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි එන්න ඕන මේ බ්ලූබෙරිස්. මොකද නැත්තම් උඩින් තියෙනට මැදින් මොකද ඇතුළේත් හොඳට තියෙන්න ඕන. මේක හොඳට සොෆ්ට් එකට තියෙනවා. බලාගත්ත ඔයගොල්ලෝ කොහොමද මේ බ්ලූබෙරි මෆින් එක හදන්නේ කියලා. ඉතින් මේක හදන විදි කීපයක් තියෙනවා. නමුත් මේක මම අද ඔයගොල්ලන්ට කියන්නේ හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් විදියට. ඉතින් ඒක නිසා ඔයගොල්ලොත් හදලා බලන්න. මොන හරි ගැටලුවක් තියෙනවා සුපුරුදු පරිදි කමෙන්ට් එකක් දාන්න. ඉතින් අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්. අයබෝවන්.